Hello boys and girls, ඉතින් ඔයාලට අදත් සුපිරිම සුපිරි වීඩියෝ එකක් සීසර් ගේමින් චැනල් එකෙන් ඔයාලට ගෙනල්ලා තියෙනවා. මේක ඉතින් ඔයාලට පොඩ්ඩක් සෙට් වෙන එකක් වෙයි කියලා හිතනවා වීඩියෝ. මොකක්ද දන්නවද? ඔයාලා තම්බ්නේල් එකෙන්ම දකින්න ඇති මේ වීඩියෝ එක මොකද්ද කියලා. අද කරන්න යන්නේ 2025, ඒ කියන්නේ අලුත් දැන් අප්ඩේට් එකත් එක්ක ඉස්සර වගේ කස්ටම් හදන්න බෑ. ඉස්සර වගේ වෝල් අන්ලිමිටඩ් දැම්මා කියලා හැම වෝල් විතරක් අන්ලිමිටඩ් වෙන්නේ නෑ. ඒ කියන්නේ ඇමෝ විතරයි අන්ලිමිටඩ් වෙන්නේ. කොහොමද මේ වෝල් අන්ලිමිටඩ් දාලා රවුන්ඩ් එක දාලා ඔයාට ඕන වෙපන් ටික දාලා හරියටම කස්ටම් එකක් හදාගන්නේ කියලා. ඉතින් මේ ගොඩක්ම දන්නේ නැති කට්ටියට තමයි මේ වීඩියෝ එක ගෙනල්ලා තියෙන්නේ. ඉතින් දන්න කට්ටිය නම් ඉතින් බලන්න, බැලුවට කමක් නෑ. ඉතින් කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් හැම දෙයක්ම දාන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඔයාගේ ළඟම ඉන්න යාළුවාට අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක ෂෙයා කරන්න. එහෙනම් ඉන්ට්‍රෝ එකෙන් පස්සේ අපි යන් අපි වීඩියෝ එකට. ඔන්න ඉතින් අපි අද වීඩියෝ එක පටන් ගමු. ඉතින් ඔයාලට මුලින්ම කියන්න දෙයක් තියෙනවා, අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. කමෙන්ට් එකක් ලයික් එකක් දාන්න අනිවාර්යෙන් අමතක කරන්න එපා. ඉතින් අපි ගිල්ඩ් එකක් හදලා තියෙන අලුතෙන් මේ ගිල්ඩ් එකට එන්න පුළුවන් ඔයාලට ID එක ගහගන්න. 30යි 84යි 90යි 99 25 අනිවාර්යෙන් රික්වෙස්ට් එකක් දාලා තියන්න ගිල්ඩ් එකට. අනිවාර්යෙන් ඔයාලව ගන්නවා. ලෙවල් 50ට වැඩි නම් අනිවාර්යෙන් ගන්නවා. කිසි දෙයක් බලන්නේ නෑ ඔයාලෙන් ගහන්නේ මෙන්න මේ ගිල්ඩ් වල අනිවාර්යෙන් ගහන්න ඕන. මෙන්න මේ ගිල්ඩ් පොයින්ට් එක ගහන්න ඕන අනිවාර්යෙන් 1000ක්වත් සතියට. ඉතින් ඔයාලට ගිල්ඩ් එකට රික්වෙස්ට් එකක් දාන්න පුළුවන්. මෙන්න මගේ ID එක තියෙනවා 28යි 69යි 67යි 64යි 20. එන්න ඉතින් පොඩි බොට් ඇකවුන්ට් එක. ඉතින් මේක නම් ඉතින් ටොප් අප් කරලා නෑ වැඩි. ඒ වුණාට පොඩි පරණ දේවල් ටිකක් තියෙ. මෙන්න මේක තමයි ඇකවුන්ට් එක. ඉතින් අනිවාර්යෙන් රික්වෙස්ට් එකක් දාන්න ගිල්ඩ් එකට. ඔයාලට ගිල්ඩ් එකක් නැත්තම් අනිවාර්යෙන්ම රික්වෙස්ට් එකක් දාන්න. අපි යන් වීඩියෝ එකට අද. මුලින්ම වන්න මෙන්න මෙතන රෑන්ක් මැච් ප්ලේ කරද්දි ඔයා මෙන්න මෙතන තියෙනවා මේ රෑන්ක් මෙතන ටච් කරලා ඔයා එන්න මෙන්න මේ ඔයාට කැමති රෑන්ක් එක සිලෙක්ට් කරන තැනට. මෙතන තියෙනවා ඔයාලට යට කස්ටම් කියලා එකක්. මේ කස්ටම් කියන එකට ඇවිල්ලා මෙතනින් ක්‍රියේට් ඔබන්න. ක්‍රියේට් කියලා ඔබුවම මෙන්න මේක වගේ ඔප්ෂන් එකක් තමයි ඔයාලට එන්නේ. ඉතින් මේක දන්න කට්ටිය නම් දන්නවා, නොදන්න කට්ටියට තමයි ඉතින් මේ වීඩියෝ එක ගෙනාවේ. මුලින්ම ඔයාලට තියෙනවා මෙතන පාස්වර්ඩ් එකක් දාගන්න. ඒ අංක කියන්නේ අංකයක් ගහගෙන ඔයාගේ පාස්වර්ඩ් එක මේකේ ටීම් මෝඩ් එක ඔයා දාගන්න. ඔයා ස්ක්වොඩ් ගහනවා නම් ස්ක්වොඩ්, 6 versus 6 නම් 6, ඩුවෝ නම් ඩුවෝ, සෝලෝ නම් සෝලෝ. මෙයා ඔයාට කැමති එකක් මෙතනින් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ තියෙන ඉතින් ඔයාගේ රවුන්ඩ් එක. රවුන්ඩ් මම නම් දැනට මෙන්න මෙහෙම 13ක් කියලා දාගන්නවා. මේක ටච් කරපුවාම ඔයාට දාගන්න පුළුවන් මේ රවුන්ඩ් ටික. ඊට පස්සේ ඔයා පොඩ්ඩක් පල්ලෙහාට යද්දි මෙහෙම ගොඩාක් බටන් තියෙනවා. මේක ඔයා දාගන්න ඕන මෙන්න මේ අමෝ ලිමිට් කියන එක නෝ දාගන්න. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන තියෙනවා කරන් නම නම් කියවෙන්නේ නෑ මට. මෙන්න මෙතන තියෙනවා මේ පැත්තෙන් ඉඳලා බලද්දි දෙවෙනි එක. මෙන්න මේකත් ඔයා නෝ දාගන්න. ඊට පස්සේ ඔයා හෙඩ්ෂොට් ඒ කියන්නේ ඔයා ගහන එක ඇඟට වදින්න ද හෙඩ්ෂොට් විතරක් දාලා. ඒ කියන්නේ නිකන් සාමාන්‍ය හෙඩ්ෂොට් කස්ටම් කියන්නේ සාමාන්‍යයෙන් ඔළුවට විතරයි වදින්නේ. මොනවා කරත් ඔළුවට විතරයි වදින්නේ. ඒක නෝ දාලා තිබ්බොත් ඇඟටයි දෙකටම වදිනවා. ඒ කියන්නේ ඔළුවටත් වදිනවා ඇඟටත් වදිනවා. ඔයාට මේක හෙඩ්ෂොට් දාගන්න පුළුවන් මෙන්න මේ විදියට. ඒකට ඔයාට වදින්නේ හෙඩ්ෂොට් විතරයි. වෙන කොහෙට ගැහුවත් ඔයාට වදින්නේ නෑ. ඊට පස්සේ ගොඩක් කට්ටියට තියෙන ප්‍රශ්නයක් තමයි කොහොමද මේ සල්ලි වැඩි කරන්නේ? ඔයාට හැමදේම ගන්න කස්ටම් එකට කියනවා කොයින් මදි. අපි කොයින් වැඩි කරන්නේ මෙන්න මෙහෙම මේ දෙවෙනි ඔප්ෂන් දෙකක් තියෙ ස්ටෝර් එහා පැත්තකට දාගෙන මෙන්න මෙතන තියෙන ස්පෙසිෆිකල් සෙටින් කියලා මේක ඔන් කරගන්න. මේක ඔන් කරගත්තාම ඉතින් ඔයාට මෙන්න මේ වගේ මේකක් එන්නේ. ඔයා මේකේ තියෙන හැම එකම මෙන්න මෙහෙම වැඩි කරන්න. ඔන්න ඉතින් මං ඔක්කොම ටික වැඩි කරනවා දැන්. ඒවා තාම සබ්ස්ක්‍රයිබ් කරන්න නැතුව වීඩියෝ එක බලනවා නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලාත් මතක් කරනවා. ඉතින් මේ චැනල් එක ඉතින් ඔයාලට හැමදේම බලා ගන්න පුළුවන්. ඔයාලට මේකෙන් අප්කමින් වීඩියෝ ඉවෙන්ට් ගිව් දෙකක් දෙනවා ඔයාලට 1K සබ්ස්ක්‍රයිබර්ස්ලා වැඩිච්ච ගමන් ගිව් එකක් දෙනවා මේ හැමෝටම. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඉතින් අපි කස්ටම් එක හදාගත්තේ. දැන් අපි ස්ටෝර් එකට යමු. ඔයාට ඕන වෙපන් ටික. ඒ කියන්නේ ඕන වෙපන් කියන්නේ මේකේ වන් ටැප් ගහන වෙපන් ටික ඔයා දාගන්න. මං නම් මොකුත් දාන්න යන්නේ නෑ, බොරුවට ඒව වැඩක් නෑනේ. ඔයා ඩෙසර්ට් ඊගල් එක අනිවාර්යෙන් දාගන්න. ඔහොම පල්ලෙහාට පල්ලෙහාට යද්දි වෙපන් තිය ඔයාට UMP ඕන නම් ඔහොම UMP උඩ ටික් එකක් තියෙ ඒක දාන්න. ඊට පස්සේ ඔයාට මේ හයේ ෂොටිය ඔයාට චිප් තුන දාන්න ඕන නම් හයේ ෂොටිය මෙන්න මේ විදිහට තියෙ. ඉතින් මෙන්න මේ ටික් ටික දාන්න. එතකොට ඔයාගේ හයේ ෂොටිය චිප් ඔක්කොම වැඩෙනවා. ඔහොම ඔක්කොම මේ වෙපන් ටික තියෙන්නේ, මේ වෙපන් ඕනේ ඒවා අයින් කරන්න මේවා ටික. මෙන්න මේ විදිහට මෙව්වත් අයින් කරලා දාලා ඔන්න මේ ක්‍රියේට් රූම් කියන එක ඔබන්න. එතකොට මෙන්න මේ විදිහට කස්ටම් එක හැදෙනවා. ඊට පස්සේ ඔයාගේ ස්කිල් ඕන නම් ස්කිල් හදාගන්න පුළුවන් මෙතනින්. ඔයාට කිට් එකක් මාරු කරගන්න පුළුවන් නම් මෙන්න මෙතන තියෙනවා නිකන් ගෙදරක වගේ සලකුණක්. ඒ සලකුණ ඔබ්බුවම මේකට යනවා. ආයෙ එතෙන්ට යන්න ඕන නම් මේ ඉන් රූම් කියන එක දුන්නාම ඔයා කස්ටම් එක ඇතුළට යනවා. ඉතින් අද ගෙන ආපු වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. අනිවාර්යෙන් අපේ ගිල්ඩ් එකටත් එන්න කියලා අමතක කරන්න නැතුවම ගිල්ඩ් එකට රික්වෙස්ට් එකකුත් දාන්න. අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.